ඉතින් මේ අද ඔන්න අපි ගෙදර ළඟ මේ දොළුව පාරේ මේ තැඹිලි විකුණනවා. ඉතින් මේ අපගේ ළඟ තියෙන වෙන නම් අම්මා විකුණන්නේ. අද වෙන කෙනෙක් තැඹිලි ගෙනල්ලා එයා විකුණනවා. ඉතින් ඔන්න අපේ බබත් ගිහිල්ලා මේ තැඹිලි විකුණන තැනට. ඔය ඉන්නේ. ඉතින් එයත් මේ අර මාමා කුන්දිරා කුන්දිරා කියනකොට එයත් කුන්දිරා කුන්දිරා කියලා කෑ ගහනවා. මං ඉතින් ඒක හින්දා ගියේ බලන්න. මෙහෙ අම්මත් ඉන්නවා. මේ අප්පච්චිත් මේ ඔතන මේ සුද්ධ කරනවා. එයාත් එතෙන්ට ගිහින් වෙලා ඔය මේ බලන්න ඔන්න සුද්ධ කරනවා එයාලා. ඒ අතරේ ඔන්න මෙයා මේ අප්පච්චි විල්වැරෝ අරන් ආවා. ඔය රොඩ් එක අදින්න එයා ටක් ගාලා ගිහින් වල විල්වැරෝවට මේ නැංගා තල්ලු කරන් යන්න කියලා වෙලා. එයාගේ ඔය එයාත් තියෙන එයාට බඩු ඔක්කොම ටික ඔය එයාගේ සෙල්ලම් බඩු ටිකත් ගෙනල්ලා සෙල්ලම් කරන්න.